කොයි පාට කොයි එකද which one? which one මේ නියම දෙයක් තියෙනවා අපි මේ පොඩ අබායකට ආව බත්තර මුල්ලේ මේ අපි පොඩි පාටි එකකට ඩ්‍රෙස් එකක් සෙලෙක්ට් කරා මේ ඉතින් මේ කොයි එකද කියලා කියන්නේ මේක නියම පැටර්න් එක මම කියනවා which one කියන්නේ කොයි එකද which one දැන් මම කියනවා කොයි ෂර්ට් එකද which shirt හරි දැන් මම කියනවා කොයි කා එකද which car කොයි පෑනද which pen කොයි මාස්ක් එකද මාස්ක් එක අතේ which mask අනේ ඔය කියන්න පුළුවන් හරි දැන් මම පොඩි දෙයක් කියන්නේ දැන් මම කියනවා කොයි ෂර්ට් එකටද ඔයා කැමති කියන්නේ which shirt do you like කොයි ෂර්ට් එකද ඔයා අඳින්නේ which shirt do you wear මේ කොයි ෂර්ට් එකද ඔයාට ඕනේ මේ කවුද පොඩ්ඩක් which shirt do you want simple මේ කොයි බන් එකද ඔයා කන්නේ දැන් බන්ස් ගොඩක් තියෙන જાති මම කියන්නේ කොයි බන් එකද ඔයා කන්නේ which bun do you eat අදතරන් කියත කොයි කාර් එකටද ඔයා කැමති which car do you like කියවද කොයි පාටද ඔයා කැමති Which color do you like? මේ මගේ යාළුවෙක් පාන ජීවත් කොට පෙන්නන මාස්ටර් right අනේ කොයි ගෑනලමටද ඔයා කැමති නවීන් Which girl do you like? I like Which girl do you like? Simple. Okay guys, see you in the next video. Put your comments down. Spoken English by Malit Kodakoda. සාම්ප්‍රදායික ඉංග්‍රීසි ඉගැන්වීම් කලාවෙන් ඔබට